හයි කොහොමද ඔයගලන්ට ඔක්කොමලම හොඳින් ඉන්නවා කියලා මම හිතනවා. ඉතින් දැන් මේ අවුරුද්දත් ගෙවිගෙන යන නිසා ක්‍රිස්මස් එන නිසා මම හිතුවා මගේ ගෙදරට පොඩි දේවල් ටිකක් ඇඩ් කරගන්න. ඒ කියන්නේ හෝම් ඩෙකෝසුයි තව පොඩි එසෙන්ෂල් දේවල් ටිකක් ඇඩ් කරගන්න. ඉතින් ඔයගලන්වත් එක්කන් යනවා මම ගත්ත දේවල් මොනවාද කියලා පෙන්නන්න සහ මම මේවා ගන්න ගියේ කොහෙටද කියලා ඒ මගේ එක්ස්පීරියන්ස් එක ඔයගලන්ට එක්ක ෂෙයා කරගන්න. මම ගියා මගේ essentials and decos ගන්න. මං ගියේ තිලක්ම සිටි. ඇත්තටම යනකොට මම හිතුවේවත් නැහැ ඒගොල්ලෝ මෙච්චර ඉක්මනට මේගොල්ලන්ගේ ස්ටොක්ස් ඔක්කොම ඇඩ් කරලා තියෙයි කියලා. ඇත්තටම මාර වෙරයිටි එකක් තිබුණා decos වල. හරිම ලස්සනයි. අලුත් ප්‍රොඩක්ට්ස් ගොඩක් දාලා තිබුණා. ගෙවල් වලට මාරම ලස්සන බටු ටිකක් දාලා තිබුණා. ගියාම ඔක්කොම ගන්න හිතනවා. ඉතින් හරිම ලස්සනයි. ගෙදරකට අවශ්‍ය කරන කියන්නේ හැම දෙයක්ම එතන තියෙනවා. දැන් මම නම් ස්පෙෂලි ගිහලා බැලුවේ decos එකම. ඉතින් මෙතන හරිම ලස්සන කලෙක්ෂන් එකක් තියෙනවා. ගොඩාක් අය මගෙන් කමෙන්ට් කරලා මට මෙසේජස් දාලා අහලා තිබුණා සෙරමික් පොට්ස් ගන්න පුළුවන් තැනක්. මම තිලක්ම සිටි එකට රෙකමන්ඩ් කරනවා. ඒගොල්ලන්ගේ හරිම ලස්සන කලෙක්ෂන් එකක් තියෙනවා. හරිම ලස්සන ගෙවල් වලට අර ලස්සන කලර්ස් ඇෂ් එතකොට අර වයිට් බේජ් ඒ වගේ කලර්ස් හරිම ලස්සන කලර්ස් ටිකකින් මේ ප්ලාන්ටර්ස් ටිකක් තිබුණා. එතකොට ඒගොල්ලන්ගේ ඩිනර් සෙට්ස් නොරිටාගේ සෙට්ස් ටිකක් අලුතෙන් ඉන්ට්‍රොඩියුස් කරලා තිබුණා. හරිම ලස්සන සෙට්ස් හරිම වයිබ්‍රන්ට් කලර්ස් වගේක් තිබුණා. මාර යුනික්. ඉතින් ඔයගොල්ලන් ගිහිල්ලා බලන්න. ඇත්තටම ඔයගොල්ලන් shopping කරන්න හිතන් ඉන්නවා නම් ක්‍රිස්මස් වලට දැම්මම යන්න. මොකද ස්ටොක්ස් ඉවර වුණාම ඇත්තටම කොහොම තේරිච්ච දේවල් තමයි තියෙන්නේ. එතකොට ඇත්තටම අපිට ගන්න වෙන්නේ හැමෝම අරගෙන ඉතුරු වෙලා තේරිච්ච බඩු. මම නම් ඇත්තටම ඔයගොල්ලන්ට කියන්නේ ඔයගොල්ලන් shopping කරන්න හිතන් ඉන්නවා නම් ක්‍රිස්මස් වලට දැම්මම පටන් ගන්න shopping. ඉතින් ගිහින් බලන්න පොඩි එක්ස්පීරියන්ස් එකක් ගන්න ගිහිල්ලා හරිම ඉන්ට්‍රෙස්ටිං ඉතින් කියන්න ඕනේ ඔයගොල්ලන්ට. දැන් අලුත් ට්‍රෙන්ඩ් එකක් විදියට අපි අර ගෝල්ඩ් කලර් ඩෙකෝස් ගොඩක් ඇඩ් කරනවා. ඉතින් ඇත්තටම හැම තැනම තිබුණ නැහැ මේ ගෝල්ඩ් කලර් ටච් වෙච්ච ලස්සන හෝම් ඩෙකෝස්. තිලක්මගේ මාර රේන්ජ් එකක් තිබුණා. ගෝල්ඩ් අර හරි ෂයිනි ගෝල්ඩ් එකකින් මේ ෆිනිෂ් වෙච්ච ප්‍රොඩක්ට්ස්. ඉතින් ගිහින් බලන්න ඔයගොල්ලන් ලස්සන ප්‍රොඩක්ට්ස් ටිකක් තිබුණා. ඇත්තටම අලුතින් ස්ටෝක් කරලා තියෙනවා කියලා කිව්වේ. තව ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට්ස් වගේක් නොවෙම්බර් මිඩ් එකේ එනවා කියලා කිව්වා ක්‍රිස්මස් වලට. එතකොට ඒගොල්ලන්ගේ ක්‍රිස්මස් වලට දාන ප්‍රොඩක්ට්ස් ඔක්කොම ඒගොල්ලෝ දාලා ඉවරයි නොවෙම්බර් මිඩ් එක වෙනකොට කියලා කිව්වා. මේ ඔයාලට පේනවා ඇති ඔයිල් බර්නර්ස් ඒගොල්ලන්ගේ මාර කලෙක්ෂන් එකක් ඒගොල්ලෝ ඇඩ් කරලා තිබුණා කලින් පාරට වඩා. මම කලින් පාර මේගොල්ලන්ගේ ඔයිල් බර්න් එකක් ගත්තා. එතන තිබුණේ එතකොට පොඩි ඩිසයින්ස් ටිකක්. හැබැයි මාර යුනික් ඩිසයින්ස් ටිකක් ඒගොල්ලෝ ඇඩ් කරලා තිබ්බා. බේජ් කලර් ඒ ටෙක්ස්චර් එකක් තිබ්බා. හරිම ලස්සනයි. ගිහින් බලන්න ඔයගොල්ලොත්. ඒගොල්ලන්ගේ වෝල් ක්ලොක්ස් අලුතින් ඩිසයින්ස් ටිකක් ඇඩ් කරලා තිබ්බා. ඩල් ගෝල්ඩ් එතකොට රෝස් ගෝල්ඩ් ටිකක් යුනික් ඩිසයින්ස් ටිකක් තිබ්බා. මමත් ක්ලොක් එකක් ගත්තා. හරිම ලස්සනයි. අපිට කිචන් එකට එතකොට අපේ ලිවිං ඒරියා එකට හැම තැනටම ඕන හැම දෙයක්ම ඔයගලන්ට ගන්න පුළුවන්. ලස්සන ප්‍රොඩක්ට්ස් තියෙනවා. ඩෙකෝස් කරන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට ගිහිල්ලා එක්ස්පීරියන්ස් එකක් ගන්න. හලෝ කොහොමද ඔයගලන්ට? මගේ අලුත් ගෙදරට ගත්ත හෝම් ඩෙකෝස්ලි ප්‍රොපර්ටි දේවල් ටිකක් තියෙනවා. ඒක දේවල් අන්බොක්ස් කරන්න. අපි බලමු මේ මොනවාද දේවල්. ඒ දේවල් මම කොහෙන්ද ගත්තේ? ඒ වල ගණන් කොහොමද? ඒ ඔක්කොම ඔයගලන්ට එක්ක ෂෙයා කරගන්නවා. ඉතින් අපි බලමු ඒක කොහොමද කියලා. ඔයගලන්ට මේ බෑග්ස් දැක්කම සමහර අය නම් දන්නේ නැති මේ ෂොප් එක මොකක්ද කියලා. මම මේ කොහෙද ගිහලා තියෙන්නේ කියලා. දන්නේ නැති අයටයි දන්න අයට මලට මම මේ ඔයගලන්ට විස්තර ටිකක් තමයි ෂෙයා කරගන්න යන්නේ. ඉතින් අපි බලමු මම මොනවද ගත්ත ඩෙකෝස් කියලා. මෙන්න තියෙනවා මේ ගෝල්ඩ් කලර් ට්‍රේ එකක්. මේක 60 එකක් ඇත්තටම. මේක නිකන් මෙලමන් වගේ මොකක් හරි එහෙම තමයි හදලා තියෙන්නේ. ප්ලාස්ටික් මෙලමන් මික්ස් වෙච්ච දෙයකින් හදපු එකක්. මේ වගේ බබල්ස් වගේ තියෙනවා. හරිම ලස්සනයි කියන ෆ්ලැට් එකක්. ඉතින් යූස් කරන්න පුළුවන් බලන්න. දැන් ක්‍රිස්මස් උත් එනවානේ. ඉතින් ඒ වගේ දෙයකට යූස් කරන්න පුළුවන්. මේක උනේ මට 790ක් තමයිනේ.
ඔයාලට මේකේ size එක idea එකක් ගන්න පුළුවන් මගේ අත තියෙද්දි ඉතින් මේක ඇත්තටම හරිම useful ඒ නිසා මම මේක ගත්තා. ඊළඟට මේක හරිම ආසාවෙන් ගත්ත එකක්. මේක key hold එකක්. home කියලා ලස්සනට පොඩි වලින් කරලා තියෙනවා. home sweet home කියලා දාලා තියෙනවා. key hold එකක් මෙතන මෙහෙම හතරක් තියෙනවා. බලන්න keys දාන්න. මේක උනේ 1490යි. price එක උනේ. ඉතින් ඊළඟ product එක. මම ගත්ත මේ petals කියන මේ පොඩි pack එකක්. මේක උනේ 295යි. මේකේ 300 තියෙනවා මේ flower petals. ඉතින් deco එකක් විදියට යූස් කරන්න පුළුවන්. මේක ඕනනම් ඔයගලන්ට මේ ප්ලැට් එකකට මේ මෙහෙම දාන්නත් පුළුවන්. මේ විදියට දාලා මොනහරි එහෙම විදියටත් මේක යූස් කරන්න පුළුවන්. මට දැක්කම ලස්සනයි කියලා. ඒක ගත්තා. ඊළඟට මම මේ කාපස් දෙකක් කරන් තියෙනවා. size එක බලන්න idea එකක් එනවා. ඉතින් මේකේ මේක 760ක් තමයි උනේ. මේක 760යි. මේක පොඩ්ඩක් හරිම හරි soft මේක කපුලට. මේක උනේ 620යි. මේක මෙහෙම පැත්තේ තියෙනවා. wall clock එකක් මේක. කියලා දැන්නට ලස්සනයි. මේ ටිකක් dull gold එකකින් තමයි තියෙන්නේ. size එක බලන්න idea එකක් ගන්න පුළුවන් size එක. මේකේ price එක clock එක වෙලා දෙන්නේ 1690ක්. මේ පැක් එකේ තියෙනවා 10 pieces තියෙනවා 720 තමයි මේ පැක් එක. මම මේ wooden color තමයි බලුවා. ඇත්තටම wooden color තමයි තිබුණේ. ඉතින් මම මේ color එකක් මම ගත්තා. බලන්න මේක තේනවද දන්නේ නැහැ. මේකේ ඇත්තටම මේ ඇතුලෙන් තියෙනවා හරිම ලස්සනයි. මට දන්නේ නැහැ කියන්නේ. මේකට අර බලන්න හරි කොෆි එකක් හරි දාපුවා මේක ලස්සනට පේනවා. ඉතින් මේකට මම හරි ආස වුණා. ඉතින් මේකෙන් මම දෙකක් ගත්තා. මේක උනේ මට එකක් 950ක්. මම මක්ස් දෙකක් ගත්තේ මටයි හස්බන්ඩ්ටයි. ඒක හරිම ලස්සනයි. මේක හරිම කියුට් එක. දෙකක්. ප්‍රයිස් එක මම ඔයගලන්ට කියන්නේ 950ක් තමයි ඒක වගේ කපුනේ. ඊළඟට තියෙනවා candle holder එකක්. හරිම ලස්සනයි මේක. ඇත්තටම මේ තිලක්මයි කියනවා ඔයගලන්ට
අලුතින් ස්ටොක්ස් ගොඩක් ඒගොල්ලෝ දාලා තිබුණා. ගෝල්ඩ් කලර් වලින් කරපු හෝම් ඩෙකෝස් ගොඩක් තිබුණා. ඒ ඔයගලන්ට ගිහලා බලන්න මේ ඒගොල්ලෝ ක්‍රිස්මස් වෙනවා ඒ වලට ඩෙකෝස් එක කරගන්න ඉන්නවා නම් ගොඩක් ඩෙකෝස් තිබුණා. නම් අලුතින් ස්ටෝර් එකට දාලා. මේ කැන්ඩල් හෝල්ඩර් එක මට වෙලා තියෙන 790ක්. ඒකේ සයිස් එක බලන්න පේනවා. පේනවනේ අයිඩියා එකක් ගන්න පුළුවන්. Have a cute product එකක් තියෙනවා. ඒක ඇත්තම රෙන්ජ් කෙනෙක් ඉන්නා. මේක ඇත්තම ඇෂ්ට්‍රේ එකක්. හැබැයි මේක මම ඒ පර්පස් එකට නෙමෙයි යූස් කරන්න හිතුවේ. වෙන වකර ඩෙකෝ එකක් විදිහට යූස් කරන්න තමයි මම ගත්තේ. මේකත් මේ 795ක්. තමයි මේක. Gold color වලින් කරපු රේන්ජ් එකක් ඉන්න ඇෂ්ට්‍රේ එකක්. හැබැයි ඒක හෝම් ඩෙකෝ එකක් විදිහට බලන්න යූස් කරන්න පුළුවන්. next මේකේ වුඩන් කටින් බෝඩ් එකක් ගන්න පොඩි එකක් ගන්න මට මේ පොඩි පර්පස් එකකට. මේක උනේ 595ක් තමයි. ඊළඟට කරනවා කියනවා ප්ලාන්ට් එකක් ඇත්තටම මේක ටිකක් ලොකුයි මේක ඇත්තටම සෙරමික් වාස් එකක්. මගේ ෆස්ට් බ්ලොග් එකේ ගොඩක් අය කමෙන්ට් කරලා අහලා තිබුණා මගෙන් සෙරමික් පොට්ස් ගන්න තැන කියන්නේ කියලා. ඔයගලන්ට තිලක්ම එකේ හොඳ වෙරයිටි එකක් තිබුණා මම දැක්කා මේ වගේ වයිට් කලර් ප්ලේන් මොනවා ඩිසයින් පොඩි ඩිසයින්ස් තියෙන වාසස් මේක උනේ මට 1200 අනවක වගේ තමයි උනේ. මේක ටිකක් ලොකු වාස් එකක් ඇත්තටම හරිම ලස්සනයි ඒක. ඊළඟට මම මේ පෙපර් සෝල්ට් දාන මේ ෂේකර් එක ගත්තේ එකක් 290ක් තමයි මේ. ඒක මට මේ ෆැන්සි කප් එකේ තියන්න මම නිකන් හිතලා ගත්ත පොඩි ප්‍රොඩක්ට් එකක් තිබුණා. ඔයගලන්ට මේක මේ ටිෂූස් එහෙම දාන එක තමයි මම හිතන්නේ. වගේ ඉතින් ඔයගලන්ට මේක මල්ටි පර්පස් මේක ප්‍රයිස් වුණේ 150ක්. ඒක හරිම ගොඩක්. මේ විදියට ලස්සනට මේක තියන්න. මේ එකක් වුණේ 290යි. මම හොයලා හිටපු එකක් මේ ප්ලේන් කලර් ප්ලාස්ටික් ආටිෆිෂල් ෆ්ලවර්ස්. ඔයගොල්ලෝ දන්නවා නම් තව මම හොයලා ඉතින් තියෙනවා නම් මේ මට පොඩ්ඩක් කමෙන්ට් එකක් දාන්න. වයිට් කලර් මේ ආටිෆිෂල් ටිකක් නැචරල් විදියට තියෙන ෆ්ලවර්ස් ගන්න පුළුවන් තැන් මොන හරි තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එකට. මේක මේ ඕකිඩ්ස් මේකක් උනේ 320ක්. ඒකෙන් මම 3ක් ගත්තා. ඒගොල්ලන්ගේ මේ ආටිෆිෂල් ෆ්ලවර්ස් වල ඩිස්කවුන්ට්ස් උත් දාලා තිබ්බා. මේ වලට තිබුණේ නැහැ. රේන්ජ් එකක් තිබුණා. ඒගොල්ලන් 40-30%
off තියෙන පැත්තකුත් දාලා තිබුණා ලස්සන ෆ්ලවර්ස් තිබුණා. ඊළඟට මේකේ canvas board එකක්. මේක ඇත්තටම ගත්තේ wall art එකක් හරි wall painting එකක් කරනවා කියලා හිතන් මම හස්බන්ඩ්. ඉතින් මේක උනේ 1650යි. මේක ටිකක් ලොකුයි size එකක් කරන්න මට ගන්න. price එක 1650යි. ඉතින් ඔය ටික තමයි මම තිලක්මා එකෙන් ගත්තේ. ඇත්තටම මේ දේවල් වලට අර ටෝටල් එක ගියා මොනවද කියන්නේ 15265 කියලා තියෙනවා. number of pieces මෙතන තියෙනවා 28 pieces. නෑ number of items තියෙන්නේ 19ක්. එතකොට pieces 28 තියෙනවා. ඔක්කොම 15265 තමයි කියලා තියෙන්නේ. ඔයගොල්ලන්ට කියන්න ඕන ඔයගොල්ලන් දැන් ළඟ ක්‍රිස්මස් එනවා. ඉතින් ඔයගොල්ලන් shopping කරන්න හිතන් ඉන්නවා නම් තිලක්මා එකේ අලුතින් ඉතලා ස්ටෝර් එකට දාලා තියෙනවා. ප්‍රොඩක්ට්ස් දීලා තියෙන හරිම ලස්සනයි. මම ගියේ පෙරේද කියන්නේ 27 තමයි මම ගියේ. මේ බඩ ටික ගන්න. ඉතින් දැකලා ලස්සන දේවල් ගොඩක් තියෙනවා. ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න. ඔයගොල්ලන්ගේ ගෙදරට ලස්සන දේවල් ටිකක් ඉතින් දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන් ගිහිල්ලා බලන්න මොනවද තියෙන්නේ කියලා. Thank you for watching guys. Take care. Bye bye.